Hello children. ආදරණීය දුවේ පුතේ. අද අපි දෙක ශ්‍රේණියේ සිට පහ ශ්‍රේණිය දක්වා දූල පුතාලා වෙනුවෙන් ඉංග්‍රීසි වචන ලියන හැටි සහ කියවන හැටි ඉගෙන ගන්න යන්නේ. මෙම පාඩමේ පළමු කොටස අපි කලින් ඉගෙන ගත්තා. ගොඩාක් දූල පුතාලා ඒ නරඹලා තිබුණා. අද මේ පාඩමේ දෙවෙනි කොටස. කලින් පාඩමේ වීඩියෝ නරඹපු නැති දූල පුතාලට මේ උඩ වැටෙන ටැග් එක ක්ලික් කරලා එය නරඹන්න පුළුවන්. එහෙනම් ඔයාලත් ආදරණීය දෙමෝපියන් සමග එකතු වෙලා මේ පාඩම නරඹන්න. අද අපි ඩබල් E සහ EA එකතු වෙලා සෑදෙන වචන ඉගෙන ගන්නයි යන්නේ. Let's go to our lesson. B double E. Key K double E. Me M double E. C S double E. ඔන්න විදිහේ double E තමයි එකතු වෙන්නේ. අපි එන ඉස්සෙල්ලාම නමක් ලියලා බලමු. මීනා M double E me N A na මීනා. ලීලා L double E lee L A la ලීලා. टीना T double E N A නා. ඔය විදිහට අපිට නම් ලියන්න පුළුවන්. දැන් අපි ඉංග්‍රීසි වචන සෑදෙන හැටි බලමු. feel F double E L feel දැනෙනවා. feel කියන්නේ දැනෙනවා කියන්නේ. feet F double E T feet පාද. meet M double E T meet හමු වෙනවා මුණ ගැසෙනවා. meet deep D double E P deep ගැඹුරුයි. deep keep K double E P keep තබනවා. need N double E D need අවශ්‍යයි. wheel WH double E L wheel රෝදය. week W double E K week සතිය. මේ ආකාරයට අපිට double E එකතු කරලා ඉංග්‍රීසි වචන ලියන්න පුළුවන්. මේ විදිහට තමයි ඉංග්‍රීසි වචන තියෙන්නේ. E වෙනුවට අපි double E යොදනවා. E වෙනුවට අපිට EA යොදන්නත් පුළුවන්. සමහර වචනවල EA තමයි යොදලා තියෙන්නේ. අපි ඒ වචන මොනවද කියලා බලමු. leaf L E A F leaf කොළය. heat H E A T heat උණුසුම. meat M E A T meat මස්. M double E T meat කියන්නේ මුණ ගැසෙනවා. M E A T meat මස්. leech L E A C H leech කුඩල්. leaf L E A P leaf පනිනවා. need N E A T need කදිම. seat S E A T seat ආසනය. teach T E A C H teach උගන්වනවා. team T E A M team කණ්ඩායම. weak W E A K weak දුර්වල. W double E K weak කියන්නේ සතියට. W E A K weak කියන්නේ දුර්වල කියන. මේ ආකාරයට අපිට ඉංග්‍රීසි වචන ලියන්න පුළුවන්. double E එකතු කළා EA එකතු කළා. double E එකතු වෙන මේවට double E ම තමයි එකතු කරන්න ඕන.
EA එකතු වෙන ඒවට EA තමයි එකතු කරන්න තියෙන්නේ. ඒව මාරු කළොත් එහෙම වචනේ වැරදි. right. එහෙනම් අද මම හිතන්නේ අද ඔයාලා අලුත් වචන කීපයක්ම ඉගෙන ගත්තා. එහෙනම් අපි ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. good luck children.